මෙයාව අපි පුංචි එඩිට් එකක් කළා මෙන්න මේ වගේ හිනස්සමුද. ඒ කිව්වේ සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහටනේ පූසෙක් ඉන්නේ. ඔයාව Photoshop වල එඩිට් එකක් කළා මෙන්න මේ වගේ hina වෙන පූසෙක් කරන්න පුළුවන්. ඔයා දැකලා ඇති Facebook වල ගොඩක් post share වෙනවා මේ වගේ hina වෙන සත්තුන්ගේ රූප දාලා. ඔයාට හිතුනේ නැද්ද මේ වගේ එකක් හදන්නේ කොහොමද දන්නේ මටත් හදන්න පුළුවන් නම් හොඳයි කියලා. ඒක හරි ලේසි. මම අද කියා දෙනවා. එතකොට ඔයාට පුළුවන් ඔයාගේම නිර්මාණයක් කරලා Photoshop වලින් Facebook එකේ එලි දක්වන්න. ඉතින් බලන්න වීඩියෝ එක. හොඳයි මේ වැඩේට මම මුලින්ම පූසෙක්ගේ ෆොටෝ එකක් ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම ලෑස්ති කරගෙන තියෙනවා ෆොටෝ එකක්. මම දැන් යනවා ඒ ෆොටෝ එකට. මම ෆයිල් ඕපන් ගිහිල්ලා මෙන්න මේ ෆොටෝ එක ඕපන් කරලා ගන්නවා. හරි. ඊට පස්සේ මට දැන් මේ පූසා hina වෙනා වගේ පේන්න හදන්නනේ ඕනේ. හරි. දැන් මම යන්න ඒ අවශ්‍ය කෙනාගේ ෆොටෝ එක ඕපන් කරගන්න. hina වෙලා ඉන්න කෙනාගේ ෆොටෝ එක. මම ෆයිල් ඕපන් ගිහිල්ලා මෙන්න මේ hina වෙලා ඉන්න කෙනෙක්ගේ ෆොටෝ එකක් මම ලෑස්ති කරගත්තා. මම ඒක ඕපන් කරලා ගන්නවා. දැන් මෙන්න මෙතන මේ ෆොටෝ එකේ මෙන්න මේ උඩ මෙන්න මේ ෆොටෝ එක පෙන්වන සීමාව තියෙන ෆොටෝ එකේ නම පෙන්වන මෙන්න මේ සීමාවට ගිහිල්ලා මෙහෙම ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මේ ෆොටෝ එක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. දැන් මම යනවා quick selection tool එකට. මේ තියෙන tool bar එකේ මෙන්න මෙතන quick selection tool එක. ඔයාගේ මෙතන වෙන tool එකක් select කරලා තිබුණොත් මෙන්න මේ වගේ වෙන මොකක් හරි tool එකක් තිබුණොත් ඔයා මෙතන මෙන්න මෙතන බලා ගන්නකො මෙන්න මෙතන right click කරලා quick selection tool කියලා තියෙනවා. අන්න ඒක ගන්න. හරි දැන් මේ tool එක අරගෙන මම mouse එකේ button එක click කරගෙන mouse එක click කරගෙන මෙන්න මෙයාගේ මේ මූණ තියෙන සීමාව මෙහෙම select කරනවා. දල වශයෙන් select කරන්න හොදේ සම්පූර්ණයෙන් මූණම ඕනේ නැහැ. නිකන් අපිට මේ hina වෙන කොටස නේ ඕනේ ඇත්තටම. ඔන්න ඔය වගේ select කරලා ඊට පස්සේ මම යනවා move tool එකට. මේ තියෙන move tool එක. ඒක click කරනවා නැත්නම් keyboard එකේ V press කරන්න. හරි. ඊට පස්සේ move tool එකට ගිහිල්ලා මම මේ photo එකේ selection එක මෙන්න මේ වගේ ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ පූසා ඉන්න ෆොටෝ එකේ කොහේ හරි තැනකට ගෙනල්ලා අතාරිනවා. හරි. දැන් අපිට මේ hina වෙලා ඉන්න කෙනාගේ ෆොටෝ එක දැන් අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක ක්ලෝස් කරලා දානවා. දැන් තමයි අපේ වැඩේ තියෙන්නේ. මෙන්න මේ hina වෙලා ඉන්න කෙනාගේ මූණ තියෙනවනේ. මේක මේ ෆොටෝ එක උඩින් තියලා අපිට අවශ්‍ය කොටස ඉතිරි කරලා අනවශ්‍ය කොටස් ටික කපා ගන්නයි ඕනේ. ඉතින් මේක කරන්න ඉස්සෙල්ලා මේ යටින් තියෙන පූසාගේ ඉමේජ් එකත් අපිට පේන්න ඕන හින්දා මම මෙන්න මේ උඩ layer එකේ opacity එක මෙන්න මෙතනින් මේ තියෙන මේ opacity එක පෙන්වන තැන මේ layer එක ඉස්සෙල්ලා select කරලා ඉන්න ඕන මෙන්න මෙතන මේ layer එක select කරලා මේ opacity එක පොඩ්ඩක් කොහොම අඩු කරනවා. දැන් ඔයාලට පේනව නේද opacity එක වෙනස් කරද්දී මේ බලන්න පූසාගේ පින්තූරේ යටින් ලාවට පේන්න පටන් ගන්නවා. අන්න ඒ වගේ සීමාවක් වෙනකන් ඉඳලා ඔයා මෙන්න මේ ෆොටෝ එක ඇදගෙන ඇවිල්ලා මේ hina වෙන කෙනාගේ කට මේ පූසාගේ කට ගාවට සමපාත කරන්න හිමින් සැරේ. ඉස්සෙල්ලා දල වශයෙන් කරන්න පස්සේ අපිට හදා ගන්න පුළුවන් හොඳේ. දැන් නැවතත් අර opacity එක අඩු කරපු තැනවට මතකයිනේ මෙන්න මෙතන. එතනට ගිහිල්ලා opacity එක අපහු මේ slide එක ඇදලා 100%ක්ම කළා. දැන් යන්න eraser tool එකට. ඔයාට පුළුවන් keyboard එකේ E අකුර press කරන්න. නැත්තම් මෙන්න මේ තියෙන eraser tool එක මෙන්න මේක මේ තියෙන මෙන්න මේක තමයි eraser tool එක. මේක click කරන්න. හරි. දැන් ඔයා මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක මකන්න eraser tool එකෙන්. ඔන්න ඔය වගේ මෙතනදී මතක තියාගන්න මේ විදිහට මකද්දී මේ වගේ soft විදිහට මැකෙන්නේ නැත්තම් ඒ කිව්වේ මේ මැකෙන සීමාව තනි ඉරක් වගේ පේනවා නම් ඔයාට. මේ වගේ මැකෙන තැන එක පාට තනි ඉරකින් කැපිලා වගේ පේනවා නම් මෙතන right click කරලා මෙන්න මෙතන තියෙන මේ soft brush කියලා තියෙනවා. මේ තියෙන මේ දැක්කද මේ මේකට කියන්නේ මෙතන මේ soft brush එකක්. මේක ගන්න මේක click කරන්න. click කරලා ඊට පස්සේ දැන් ඇවිල්ලා මේ විදිහට eraser tool එකකින් මේ ෆොටෝ එකේ අනවශ්‍ය සීමාව මකන්න. ඔයාලට මේ brush size එක වෙනස් කරන්න පුළුවන් හොදේ keyboard එකේ enter key එක ළඟ තියෙනවා වරහන් keys දෙකක්. මෙන්න මේ තියෙන්නේ මේකෙන් මේ දකුණු අත පැත්තේ තියෙන මෙන්න මේ වරහන් key එකෙන් පුළුවන් ඔයාලට මේ විදිහට brush size එක වැඩි කරන්න. ඒ වගේම වම් අත පැත්තේ තියෙන මෙන්න මේ වරහන් key එකෙන් ඔයාලට පුළුවන් මේ වගේ brush size එක අඩු කරන්න. ඒ වගේ brush size එක හදාගෙන මේ වැඩේ කරන්න ඔයාලට ලේසියෙන් එතකොට මේක මකා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔච්චර තමයි වැඩේ. ඔයාලට තියෙන්නේ සීරුවට ගානට ලස්සනට මේ වැඩේ කරගන්න. මම දැන් මේක මේ වගේ මකනවා. මෙන්න මේ වගේ ෆොටෝ එකේ මට අනවශ්‍ය කොටස් ටික මකලා යටින් පූසාගේ මේන් පේන්න ඕන කොටස් ටික ඉතුරු කරගන්නවා. brush size එක අවශ්‍ය විදිහට හදා ගන්න ගානට දැන් ඔයාලට මම ඒක කියා දුන්නානේ. ඉතින් ওই වගේ කොටස් ටික මකනවා. මකලා දැන් තමයි ඔයාලට වැඩේ තීරලා තියෙන්නේ. මේ වගේ මෙන්න මෙයාගේ මේ hina වෙන කට විතරක් අපි ගානට ඉතුරු කරනවා. දැන් තමත් වැඩේ සාර්ථකයි ගොඩක් දුරට. හැබැයි පොඩ්ඩක් මෙයාගේ මේ layer එක උඩ select කරලා
එහාට මෙහාට ඇරෝ කීස් වලින් මේ කට පොඩ්ඩක් ගෙනහිල්ලා බලන්න වඩාත්ම සුදුසු කට කොයි වගේ තැනක තිබුණොත්ද කියලා. මට හිතෙනවා මෙන්න මේ වගේ තැනක කට තිබුණොත් හොඳයි කියලා. හරි. ඔන්න ඔච්චරයි වැඩේ. ඉතින් ඔහොම තමයි ඔය Facebook එකේ ඔයා දකින ඔය වගේ නිර්මාණ කරන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඊට පස්සේ මෙන්න මේ වගේ පින්තූර එකතු කරලා ඔයාගේම නිර්මාණයක් කරලා Facebook එකේ ෂෙයා කරන්න මොනවා හරි ඔයාට අවශ්‍ය කරන අදහසකුත් එකට දාලා වෙන වෙන තැන් වලින් පින්තූර ගන්න යන්න එපා. ඊට පස්සේ ඔයාගේම කියලා ෆොටෝ එකක් මේ වගේ ලේසියෙන් එඩිට් කරලා හදාගෙන ඔයාගේ නිර්මාණය ඔයාට කියන්න තියෙන කතාව අදහස ඒකට දාලා වචන ටයිප් කරලා මේක Facebook එකේ ෂෙයා කරන්න. ඉතින් ඔන්න ඔය වගේ තමයි Facebook වල මේ වගේ hina වෙන සත්තුන්ගේ රූප නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් අද ඉඳලා ඔයාගේම නිර්මාණයක් වෙන කොහෙන්වත් සත්තුන්ගේ රූප අරගන්නේ නැතුව ඔයාටම කියලා මේ වගේ hina වෙන සතෙක්ගේ රූපයක් නිර්මාණය කරලා ඔයාගේ අදහසකුත් ඒකට ටයිප් කරලා ලස්සන නිර්මාණයක් Facebook එකේ ෂෙයා කරන්න. සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඉතින් එහෙමනම් බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට. වීඩියෝ එක වට හොඳයි නම් ලයික් එකක් දෙන්න මතක කරන්න එපා. මේ ගැන උනන්දුවක් දක්වන ඔයා දන්න අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් ඔයාගෙන් කරනවා කාර්මුණික ඉල්ලීමක් channel එක subscribe කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට. සුබ දවසක්. ජය වේවා ඔයාට.